මොකද මයි කාමරේ ඔයාලා දැන් කතා කරොත් කවුරු මේ වීඩියෝ බලලා බෙනි can you support me කියලා? ඔයාලා ලොකු සින් දානවද? No, අනේ මොකද නෑ. කතා කරන්නේ? So මට අනන්ත reach out කරන TikTok එකෙන්, Facebook එකෙන් අනේ මේ මං LGBTQI+ community එකේ කට්ටියට විතරක් ඔව්, උදව් කරනවා ජීවිතේ ඉස්සරහට යන්න. Yes, මං උදව් කරනවා. මම මේ වැරදි දේවල් කරලා විකාර කරගෙන No, විකෘති ඇඟ හදාගෙන ඇඟ ඕනට වඩා too much තමන්ට තමන්ව නැති කරගෙන පච්ච ගහගෙන. This is the thing, yeah. It's ඇඟට මොනා කරත් it's your personal choice. As long as මගේ තියෙන මොටෝ එක. තමන් තමන්ට හානි කරන්නේ නැත්නම්, තමන් වෙන කාටවත් හානි කරන්නේ නැත්නම් මට කිසිම ප්‍රශ්නයක් නෑ ඔයා මොනා කරත්. Right? මේ සිද්ධි මට ප්‍රශ්නයක් වෙන්න ඕනෙත් නෑ. ඔයා මොන ජාතියද, මොන ආගමේද, මොන ජෙන්ඩර් එකේද, මොන සෙක්ෂුඇලිටි එකේද, මොන රටෙන්ද එන්නේ, I don't care. ඔයා ඔයාට හානි කරන්නේ අපි නැත්නම් තමන්ට හානි කරන්නේ අපේ ආත්මයක් තියෙන සෝල් එකක්. ඒ සෝල් එක සමහරු මාරු කරන්න හදනවා. ඒ කියන්නේ අවුරුදු 15ක් 20ක් යද්දී හිතනවා මට මේ වෙනම සෝල් එකක් ගන්න ඕනේ. This is the thing, changing your soul වගේ දෙයක් ගත්තත්, like, You can't as change long your soul. as you can't. I mean, තමන් කවුද කියන එක කොහොමත් වෙනස් කරන්න බැහැ. ඒක කොහෙන් හරි එළියට එනවා. ගොඩක් මිනිස්සු කරන්නේ සමාජයට බය නිසා තමන් කවුද කියන එක හංගන්න try කරනවා. But as long as මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයා කොහොම හරි ඔයාට හානියක් කරගන්න නැත්නම්, like මානසිකව හරි physically හරි සමාජයෙන් හරි නැත්නම් ඔයා වෙන කාටවත් හානියක් කරන්න නැත්නම් කාටවත් අදාළ වෙන්න ඕනේ නෑ මොනවද කරන්න කියන එක. Right? Because then you're a good person. හැම ආගමිකෙන්ම හැම රටකින්ම හැම දේශකයෙන්ම කවුරු වුණත් කියන්නේ at the end of the day ඒක තමයි point එක. As long as you're not hurting yourself, as long as you're not hurting anyone else, why the fuck would we give a shit? Right? ඇයි අපිට ඒක ප්‍රශ්නයක් වෙන්න ඕනේ? True fact. So yeah. යහපතම පතන්න, යහපතම බෙදන්න.